Hi guys, welcome back to my YouTube channel. ඔන්න ළමයි ඔයගොල්ලෝ අද මාත් එක්ක පන්සල් යන්නයි යන්නේ. ළමයි මේ තියෙන්නේ අපි පන්සලට යන පාර. ඔන්න බලන්නකො ලස්සන මේ ගස් තියෙන විදිහ බලන්නකො. මේක ළමයි මීටත් වඩා ගොඩාක්ම ලස්සනයි රෑට. මාරම ලස්සනක් තියෙන්නේ. මට මේ ලස්සන කියන්න තේරෙන්නේ නැහැ. ඔයගොල්ලොම බලන්නකො කොච්චර ලස්සනද මේ පාර කියලා. ඔන්න ඉතින් අපි දැන් පන්සලට ඇවිල්ලා තාත්තලා එහෙම පන්සල අමදින්න පටන් ගත්තා. බලන්නකො ළමයි මේ පන්සලේ ලස්සන චිත්‍රයක් වගේ නිකන්. ළමයි මමත් වැඩ කරා. හැබැයි ඉතින් මාව වීඩියෝ කරන්න කවුරුත් හිටියේ නැහැ. ඒක නිසා මං ඉතින් අනික් අයව වීඩියෝ කරා. දැන් මේ විදිහට අපි ආවට පස්සේ මුළුම පන්සල ඇමදුවා. හරිම ලස්සනට කොළ රොඩු ගොඩාක් තිබුණා. ඉතින් ඒවා ඔක්කොම ලස්සනට අමදලා පන්සල පිරිසිදු කරා. ළමයි මේ තියෙන්නේ සල් ගහක්. බලන්නකෝ ඒකේ සල් මල් පිපිලා තියෙනවා. මේ සල් මල් හරිම ලස්සනයි ළමයි. අනික මේ මං හිතන්නේ හැම පන්සලකම මෙහෙම සල් ගස් නැතුව ඇති. ඒත් අපේ පන්සලේ නම් තියෙනවා. දැන් අපි මේ උඩට යන්න හදන්නේ. උඩ තමයි අපි බුද්ධ පූජාව තියලා මල් පහන් පූජා කරලා එතන තමයි මේ වැඩ ටික කරන්නේ. පන්සලට ආවොත් අනිවාර්යයෙන්ම ඝන්ටාර ගහන්න නම් අමතක කරන්නෙම නැහැ. ළමයි ඔයගොල්ලෝ අහලා තියෙනවද මේ ආත්මේ ඔය කට සැර වැඩි ළමයි ඉන්නේ, කට සද්ද ළමයි. අන්න ඒගොල්ලෝ ගිය ආත්මේ ඝන්ටාරේ හයියෙන්ම ගැහුවා අයලු. ඉතින් ඔයගොල්ලන්ගේ එහෙම යාළුවෙක් ඉන්නවා නම් මෙන්ෂන් කරන් යන්න. එහෙනම් ළමයි අදට ව්ලොග් එක ඇති නේද? මම ඊළඟට ආයෙමත් ලස්සන වීඩියෝ එකක් අරන් ඉක්මනින්ම එන්නම්.